අද අපි බලන්නේ 2023 2024 O level ගණිතය පේපරේ තුන්වන ප්‍රශ්නය. පහත සඳහන් විජීය පදවල කුඩාම පොදු ගුණාකාරය සොයන්න. අපි මේම ඉලක්කම් ටික වෙන් කරගමු. 8යි 2යි 12යි. එතකොට 8 2 12 මේ ටිකේ කුඩාම පොදු ගුණාකාරය සොයමු. මේක දෙකෙන් බෙදෙනවා. 4යි 1යි 6යි ආයි දෙකෙන් 2යි 1යි 3යි දෙකෙන් 1යි 1යි 3යි අවසාන වතාවට තුනෙන් ගුණ කරමු මේ ටික. දෙවරක් දෙක 4යි 4 වරක් දෙක 8යි 8 වරක් 3 24යි. ඒ කියන්නේ ඉලක්කම් වලින් කුඩාම පොදු ගුණාකාරය 24යි. දැන් මෙහි බලන්න ඉංග්‍රීසි අක්ෂර තියෙනවා, x තියෙනවා, ඒ වගේම y තියෙනවා. මෙහිදී x වලට අගයන් දීලා නෑ. ඒ කියන්නේ 1යි 1යි. මෙතනත් 1යි. මෙතනත් 1යි. හරි. දැන් මෙතන මේ 1 මේ 1. 1 1 දාන්න අවශ්‍ය නෑ. Y 1යි y 2යි. වැඩිම සංඛ්‍යාව දාන්න ඕනේ. ඕන් 2. ඒ කියන්නේ මේකයි උත්තරේ. 24යි x y වර්ගය.